සුබ දවසක් සියලුම දෙනාට. අපි අද මේ වීඩියෝ එකේ කතා කරමු තවත් ඉන්ඩිකේටර් එකක්. අපි දැන් මීට කලින් ඉන්ඩිකේටර්ස් දෙකක් කතා කරලා තියෙනවා. ඒක බැලුවා නම් ඒක බැලුවේ නැත්නම් ඔයාලා ගිහින් බලන්න. මොකද ඒක ගොඩක් high profitability ඉන්ඩිකේටර්ස් දෙකක්. ඒ දෙකෙන්ම ඔයාලට Binance future වල ට්‍රේඩ් කරද්දී ඇත්තටම සෑහෙන දේවල් ටිකක් ගන්න පුළුවන්. හොඳ සිග්නල් accuracy එකක් තියෙනවා. ඒ නිසා බැලුවේ නැත්නම් එම වීඩියෝ ගිහින් බලන්න. අපි අද කතා කරන ඉන්ඩිකේටර් එක ඇත්තටම ගොඩක් සරල ඉන්ඩිකේටර් එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. නමුත් මේකේ විශේෂත්වයක් තියෙනවා. මොකද මේකේ අපිට දවසකට වැඩි සිග්නල් ප්‍රමාණයක් ජෙනරේට් වෙනවා. දැන් අපි මීට කලින් කතා කරපු ඉන්ඩිකේටර්ස් වල දවසකට ට්‍රේඩින් සිග්නල් එකක් නැත්නම් දෙකක් වගේ තමයි දුන්නේ. ඒවා සමහරක් අපිට ගන්න බැරි අවස්ථා තියෙනවා. ඒ වගේ වෙලාවට අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැති අවස්ථා තියෙනවා. නමුත් මේ වගේ ඉන්ඩිකේටර් එකක් මම මේ අද ඔයාලට කියා දෙන ඉන්ඩිකේටර් එකෙන් බොහොම සුළු කාලයක් ඇතුළත, ඒ කියන්නේ සාමාන්‍යයෙන් පැයක් වගේ ඇතුළත ඔයාට ට්‍රේඩ් දෙක තුනකට එන්ටර් වෙන්න අවස්ථාව බොහෝ විට ගන්න මට්ටමට මේ ඉන්ඩිකේටර් එක හදලා තියෙනවා. ඉතින් ඒ නිසා වැඩි ට්‍රේඩ් ප්‍රමාණයක් දාන්න පුළුවන්. ඒ වගේම පොඩි ට්‍රේඩ් ප්‍රමාණයක් තමයි, ඒ කියන්නේ පොඩි percentage එකකින් තමයි ඔයාට වගේ profit book කරගන්න අවස්ථාව ලැබෙන්නේ. සාමාන්‍යයෙන් 100ට 5-10 ඔයාගේ leverage කරන විදිහ අනුව වෙනස් වෙනවා. නමුත් 100ට මම recommend කරන්නේ 100ට 5-10 වගේ position වලදී ඔයාගේ profit book කරගන්න. හරි. ඒත් එක්කම මේ වීඩියෝ එකකින් ඔයාලා දෙයක් ඉගෙන ගන්නවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා Binance වලට අලුත් කෙනෙක් නම් තාමත් Binance account එකක් නැත්නම් පහළ description එකේ දාලා තියෙනවා කොහොමද Binance account එකක් හරියට open කරගන්නේ කියලා. ඉතින් එතෙන් ගිහිල්ලා ඔයාට Binance account එකක්, අලුත් කෙනෙක් නම් Binance account එකක් තාම නැත්නම් ඉතින් ඔයාලා Binance account එකක් open කරගැනීමේ හැකියාව තියෙනවා. හරි, අපි යමු වීඩියෝ එකට. මේක මේ half trend කියන ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා තමයි අපි අද කතා කරන ස්ට්‍රැටජි එක හදාගන්නේ. ඒක සහ RSI එකේ කම්බිනේෂන් එකක් විදිහට තමයි අද අපි මේක කතා කරන්න යන්නේ. හරි. මේ විදිහට normal අපේ candlestick chart එක තියෙනවා. ඊට පස්සේ මේක ඔයා ඉන්ඩිකේටර් වලට ගිහිල්ලා මෙතනින් ඔයා search කරන්න half trend කියලා. half trend indicator එක මේ evergate කියන කෙනාගේ එයා develop කරපු half gate indicator එක. හරි. ඒක ගන්න. දැන් මේකේ අපි ඉස්සෙල්ලා මේ ආපු ඉන්ඩිකේටර් එකත් එක්ක මේක පොඩ්ඩක් කතා කරලමු කොහොමද කියලා. මේකේ පේනවා මැදින් මේ moving average මැදින් line එකක් යනවා. ඒ වගේම උඩින් යටින් උඩ රතු පාර ඩොට් ටිකක් යනවා සහ යට නිල් පාටින් ඩොට් ටිකක් යනවා. මේකෙන් අපිට මේක මෙහෙම තිබුණාට අපිට හරියටම මේකෙන් entry point එකක් ගන්න බැහැ trade එකකට enter වෙන්න. මේක අපි පොඩ්ඩක් වෙනස් කරලා අපිට ඕනි විදිහකට මේක හදා ගන්න ඕනි අපිට trade වලට enter වෙන්න. මේකේ ගොඩක් විශේෂත්වයක් තියෙන්නේ. මේක අර මම කිව්වා වගේ දවසකට ලොකු trade ප්‍රමාණයකට enter වීමේ හැකියාව තියෙනවා. හරි, මේකේ settings වලට එන්න ඔයා. මේකේ ඇවිල්ලා මෙන්න මෙතන input වල මේ 2 තියෙන මේක 4 කරගන්න. හරි. style වලට ගිහිල්ලා මේක මේ උඩින් යන බෑන්ඩ් එකයි යටින් යන බෑන්ඩ් එකයි අපි අයින් කරගන්නවා. මේ දෙක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ අපේ මේ වැඩවලට. හරි. ඕකේ. අපිට මේකත් එක්ක දැන් මේක ඇත්තට මෙන්න මේ මූවමන්ට් තමයි අපි ගන්නෙ. මෙතන මෙයා මේ රතු පාටින් මෙහෙම ලයින් එක එනවා. එයා ආපහු නිල් වලට බ්ලූ ලයින් එකට මාරු වෙනවා. මේ මාරු වෙන විදිහ තමයි අපි entry point එකක් ගන්න. ඒක මෙයා පොඩි මෙතනින් arrow එකකිනුත් අපිට දීලා තියෙනවා. දැන් හොඳ buying opportunity එකක් තියෙනවා කියලා. හරි. ඒ වගේ මේක අනිත් පැත්තට මාරු වෙද්දිත් blue line එක ඇවිල්ලා red line එකට මාරු වෙද්දිත් අපිට පෙන්වනවා selling opportunity එකක් තියෙනවා. සහ ඒ වගේ මෙතන පොඩි mark එකකින් පෙන්වනවා ඒ selling එක. ඉතින් අපිට ඒ දෙක ගත්තත් මෙතනදී පෙන්වනවා. දැන් මෙතන මෙයා buy opportunity එකක් පෙන්වනවා. හරි. එතකොට දැන් අපි මෙතනදී buy කරන මේ විදිහට පොඩි trend එකක් තියෙනවා. ඒ වගේම මෙතනදී මෙයා sell එකක් පෙන්වනවා. එතකොට මෙතනින් පල්ලෙහාත් selling එකක් යනවා. නමුත් අපිට මේක විතරක් මදි. මේකේ accuracy එක වැඩි කරගන්න මේකේන signal අපිට හොඳ entry එකක් ගන්න අපි තව මේකට RSI එකත් add කරලා ඒකත් අපි පාවිච්චි කරනවා decision ගන්න. මෙතනට ඔයා ගිහිල්ලා RSI එක දාගන්න.
හරි RSI එකෙත් settings වගේක් හදා ගන්නවා මම. විදිහට මේකේ RSI VSM එක මම අයින් කරලා දානවා. අයින් කරලා දාලා input වලට ගිහිල්ලා මේකේ RSI length එක 2 වලට හදා ගන්නවා. RSI length එක 2 වලට හදා ගන්නවා. ඊට පස්සේ මේකේ පොඩි තික් එක මම පොඩ්ඩක් වැඩි කර ගන්නවා. හරි. ඒ වගේම මේකේ upper band එක lower band එකත් හදා ගන්න ඕනේ. මේකේ RSI දැන් අපි overbought oversold position වලට තියෙන්නේ මෙයාලා මේකේ default ඉන්නේ 70යි 30යි. අපි ඒක 90 වලට දාන upper band එක. ඒ වගේම lower band එක 10 වලට අපි හදා ගන්නවා. හරි. මොන දැන් අපිට ගොඩක් trade වලට enter වෙන්න ඕනි indicators දෙක අපි දාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේකේ කොහොමද entry buy sell entries වලට අපි entry point ගන්න කියලා. ඉතින් දැන් අතර මේ යන අවස්ථාවෙත් මම මෙන්න මෙතනදී trade එකට දැන්ටමත් එට්ට වෙලා තියෙන්නේ. ඒක ඇත්තටම තාම යන මේක ලොකු sell off එකක් ආවා. මේක ලොකු selling එකක් යනවා මේ 15 chart එකේ. අනිත් එක තමයි මේ මතක් කරන්න ඕනේ මේක අනිවාර්යෙන් 15 minutes 30 minutes වලට විතරයි මේක use කරන්නේ. එතනින් එහා period වලට මේ time frame වලට පාවිච්චි කරන්න එපා. ගොඩක් වෙලාට මේක 15 මම නම් පාවිච්චි කරන්නේ 15 වලට 15:30 වලට විතරක් පාවිච්චි කරන්න. එතනින් එහාට ඔයාලා යන්න එපා. time frame වලට මේක පාවිච්චි කරන්න එපා. හරි. අපි බලමු දැන් කොහොමද මේකේ entry එකක් ගන්න කියලා. මේකේ කාරණා තුනක් එකට ගැලපෙන්න ඕනේ අපි entry එකට යනවා නම් අංක 1 තමයි මෙන්න මේ මැදින් යන මෙන්න මේ line එක අපි ඉස්සෙල්ලා කතා කරමු buy entry එකක් කොහොමද ගන්න කියලා. මේ line එක buy entry එකක් නම් අනිවාර්යෙන් blue line එකක් තියෙන්න ඕනි. හරි. ඒ කියන්නේ මේ line එක නිල් පාටට තියෙන්න ඕනි. අංක 1. ඊට පස්සේ අංක 2 විදිහට පාවිච්චි කරන්නේ මෙන්න මේ RSI එක බයින් එකක් නම් අපි buy entry එකට යනවා නම් RSI එක අනිවාර්යෙන් මේ 10 වලට ටච් කරලා තියෙන්න ඕනේ. 10 වලට ටච් කරලා තියෙන්න ඕනේ RSI එක අපි buy එකට enter වෙනවා නම්. හරි. එතකොට කාරණා දෙකයි. අනිත් එක තමයි අපි enter වෙන තැන සහ stop loss සහ take profit ටික මම දැන් තව ටිකකින් කියන්නම් කොහොමද කියලා. හරි අපි බලමු මේකේ entry එකට තිබුණු අවස්ථාවක් මේ දැන් යන එක පොඩ්ඩක් නවත්තගමු අපි දැන් ඒක ගන්න නැතුව අපි හිතන්නේ දැන් මේක trend එකනේ දැන් මේක තමයි trend එක දැන් මේක up trend එකක් තියෙන්නේ හරි ඒතර up trend එකක් තියදී මෙයා මේ blue line එක තමයි ඉදිරියට වෙන්නේ. ඒතර මේකෙදී අපිට entry වෙන්න පුළුවන්කම තියෙන්නේ buy long position වලට විතරයි. හරි දැන් මෙතනදී මෙයා මාරුණා මේ blue line එකට. ඒ කියන්නේ up trend එකට. ඊට පස්සේ අපිට හම්බෙන පළවෙනි RSI එක වදිනවා යට මෙතන මේ 10 කියන අවස්ථාවේ මෙන්න මෙතනදී. හරි. මෙන්න මෙතනදී වදිනවා. ඒක වැදුනට පස්සේ ඒක වදින්නේ red candle එකක් එක්ක. ඊට පස්සේ එන candle එක අපි මේක long position එකකට බලාගෙන ඉන්න නිසා ඊට පස්සේ එන candle එක green candle එකක් වෙන්න ඕනි. හරි. green candle එකක් වෙන්න ඕනි. ඒ green candle එකට යටින් තමයි අපි stop loss එක තියාගන්නේ. stop loss එක තියාගෙන අපිට එතනදී මේ trade එකට enter වෙන්න පුළුවන්. හරි. මෙන්න මෙතන තමයි stop loss එක තියාගන්නේ. එතකොට මේ candle එක ඉවරනාට පස්සේ මෙන්න මේ හරියදී අපිට මේ trade එකට enter වෙන්න පුළුවන්. ඒ වගේම මේක exit වෙන්නේ කොහෙදද? exit වෙන්නේ මෙන්න මේ දැන් අපි trade එකට enter වෙනවා. exit වෙන්නේ ආපහු මේක මෙයා RSI එක 90 touch කරද්දී හෝ 90 වලට උඩින් යද්දී තමයි අපි මෙයාගෙන් exit වෙන්නේ. දැන් එතන මේ මෙතන 1.94 ඒ කියන්නේ around 2% profit එකක් තියෙනවා. ඒ කියන්නේ 10x වලින් නම් 20x වලින් නම් 40 වාට profit එකක් තියෙනවා. අන්න ඒ විදිහට තමයි මේකේ අපි buy entry එක ගන්නෙ. අපි ඊළඟට බලමු කොහොමද sell entry එකට අපි යන්නේ. sell entry එකට යනවා නම් අනිවාර්යයෙන්ම මේ line එක red වෙලා තියෙන්න ඕනේ. blue වල ඉඳලා red වලට මාරුලා තියෙන්න ඕනේ. ඒ වගේම RSI එක 90 වලට වඩා උඩින් තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ මෙතන මේ අවස්ථාවක් තියෙනවා. line එක red ඒක okay. RSI එක 90 වලට උඩින් තියෙනවා. ඒකත් okay. ඊට පස්සේ ඒක trigger වෙන candle එක තමයි මෙන්න මේ candle එක.
මේක ට්‍රිගර් වෙන්නේ මෙතනදි ඉස්සෙල්ලාම RSI එක 92 උඩින් යන්නේ මෙතනදි මේක ට්‍රිගර් වෙනක. ඊට පස්සේ මේක අපි කන්ෆර්ම් කරගන්නේ මෙන්න මේ ඊළඟ කැන්ඩල් එකේදී. ඊළඟ කැන්ඩල් එකට උඩින් අපි තියා ගන්නවා මේකේ ස්ටොප් ලොස් එක. හරි. මෙතනින් අපි ස්ටොප් ලොස් එක තියාගෙන අපිට එන්ටර් වෙන්න පුළුවන් ට්‍රේඩ් එකට. එන්ටර් වෙලා ඊට පස්සේ ආපහු RSI එක මේ විදිහට පහළ ඒ කියන්නේ අපි 10 වලදී ටච් කරද්දී අපිට ට්‍රේඩ් එකෙන් එක්සිට් වෙන්න පුළුවන්. ඕ නැත්නම් ඔයාට 10% 5% වගේ ප්‍රොෆිට් එකක් තියාගෙන ඔයා ටේක් ප්‍රොෆිට් එක ගන්න. දැන් ළඟ ට්‍රේඩ් ගොඩක් යන නිසා ඔයාට 5% ප්‍රොෆිට් එකක් තිබ්බත් ඇති. ඒ වගේම අපේ ස්ටොප් ලොස් එක එච්චර ලොකු දුර වදින්නේ නැහැනේ. ඒ නිසා ඒක අපිට ගැටලුවක් නැහැ. මොකද ස්ටොප් ලොස් උනත් ඒක බොහොම ළඟ තමයි ස්ටොප් ලොස් එක වදින්නේ. ඒ වගේම මේක එක දිනකට සෑහෙන ට්‍රේඩ් ප්‍රමාණයක් අපිට ගන්න පුළුවන්. මේ බලන්න දැන් මේක මේ වගේ සෙලින් එකක් ඇද්දි මේ හැම තැනකදී අපිට මෙතන ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. හරි. දැන් මේ තැන්වලදී අපිට ට්‍රේඩ් ගන්න පුළුවන්. ඉතින් යාර අපි කතා කරපු දේවල් එක කම්ප්ලයි වෙනවා නම් අපිට මේ අවස්ථාවලදී ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා පොඩි ප්‍රොෆිට් ප්‍රමාණයක් අරගෙන ඔයා හැම වෙලෙම මොකද අපි මුලින්ම කතා වුණා වගේ Binance Future වලදී අපි ප්‍රොෆිට් කරනවා වගේම ලොස් නොවී ඉන්න එක තමයි ඇත්තටම සෑහෙනම වැදගත් දේ. ඉතින් අපේ ට්‍රේඩ් එක ලොස් නොවී තියා ගන්න එකට අපි වග බලා ගන්න ඕනි. මොකද දවසට මේ දැන් තියෙන ඩොලර් රේට් එකත් එක්ක දවසට ඩොලර් 10ක් හොයාගත්තත් ඇත්තටම ඇති. මොකද ඩොලර් 10ක් හොයාගත්ත කියන්නේ 3900ක්. ඉතින් සාමාන්‍යයෙන් පොඩි කෙනෙක්ට කියන්නේ එයාගේ කැපිටල් එක මත ඩිපෙන්ඩ් වෙනවා. කැපිටල් එක මත ඉතින් ඩොලර් 10ක් වගේ දවසට හොයාගන්න පුළුවන් නම් ඇත්තටම මේකත් ලොකු ජයග්‍රහණයක් වෙනවා. ඉතින් ඒ නිසා හරි හිමිහිට ගොඩක්ම ඉතින් ඉවසීම තමයි තියෙන්නේ. ගොඩක් ඉවසීමෙන් පරිස්සමින් ට්‍රේඩ් ටික කරගෙන යන්න. එහෙම නම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්.